අපි රාජ්‍යකට විදවැටි තිබෙන්නේ කවර ශීස්ත්‍රවලද ආර්ථිකය විතරද නීති විධාන ආධිපත්‍ය විතරද අකාර්යක්ෂම රාජ්‍ය පාලනයක් විතරද අපරාධ වැඩිවීමේ රාජ්‍යයක් විතරද එහෙම නෙමෙයි අපේ රාජ්‍ය දත්ත සියලු දේ විසින් පඩාවැටලා තියෙනවා පද්ධතියක් ඇතුළේ වැටලා තියෙනවා අපිට වැඩියෙන් දැනෙනවා අපිට සමීප ශීස්ත්‍ර අපි ගොවි ජනතාව හම්බුනොත් ඌට කුසකර්මාන්තේ කඩාවැටීම් පිළිබඳ කතාවක් කියන්න තියෙනවා අපි බැංකුවා මූල්‍ය ශීස්ත්‍ර සම්බන්ධ කෙනෙක් හම්බුනොත් එම ශීස්ත්‍රයේ කඩාවැටීම් පිළිබඳ කතාවක් කියන්න තියෙනවා අපි සංචාර කර්මාන්තේ සම්බන්ධ කෙනෙක් හම්බුනොත් එයාට කියන කතාවක් තිබෙනවා අපි අධ්‍යාපන ලබාගෙන තරුණයෙක් හම්බුනොත් එයාට එයාගේ කතාවක් තියෙනවා කියන්නේ ඒ නිසා මොකද වෙලා තියෙන්නේ समस्त පද්ධතියක් කඩාවැටීම් එනිසා අපිට පරිවර්තනය ඕන වීසි තිබෙන්නේ එක ශේස්ත්‍රයක නෙවෙයි මේ සමස්ත පද්ධතියේම පරිවර්තනයක් අවශ්‍යයි එහෙම නැතුව ආර්ථික ශේස්ත්‍රයේ පරිවර්තනය එක නායකයෙක් වෙනුවට තව නායකයෙක් ගෙනීම එක ආණ්ඩුවක් වෙනුවට තව ආණ්ඩුවක් ගෙනීම විතරක් නෙවෙයි අපිට තිබෙන්නේ අපේ සමස්ත දේහයේම සමස්ත පද්ධතියේම කඩාවැටලා තිබෙනවා අපිට අවශ්‍යයි මේ සමස්ත පද්ධතියේම පරිවර්තනයක් एक दस समस्या आतरिस चटे या फिर निदास लबागन ने बटा फिर जाति का नायक यंत्र अपेर अटे गिनेयाम फिर बंदा आर्थिक देखमा सिलक कावा कावर राज्य बोर्ड पत्कर नवाद के लिए सरस्मत की बुनी नहीं एक दस समस्या आतरिस नामी पूर्व ऐसी पन तकी गैनल वातु करे गैनल जनता वाके चांद बले यही मिकर अपे पटांगा एक दस समस्या आते लिस्ट नामे पूर्व ऐसे पनाता एक दस समस्या आते लिस्ट नामे वेनम दिमल राज्य पक्षी आदरण निदास आते लिस्ट आते दिमल राज्य पक्षी आदरण आते लिस्ट नामे पनस सही बासा प्रश्न पटना गन पनस अटे सिंगल दिमल कोला आले पटन गन पनस साथे आगे वेन कोट श्री अपुरे करुतेल गांड पटन गन हैते मेदे वेन कोट දඩලිගේ වඩේ මසල වඩේ කියලා පෙරපාල යන පටන් ගන්නවා 76 වෙනකොට උතුරේ සම්බන්ධ ව්‍යාපාරයක් පටන් ගන්නවා 81 වෙනකොට උතුරේ යාපනයේ පුස්තකාලය ගිනිදීනවා 83 වෙනකොට එට්ටි වීදිය ගිනිදීනවා 2009 යුද්ධය අවසන් වෙනවා 2015 වෙනකොට වන්ද පොත්තු බහින් 2016 විතර වෙනකොට වන්ද ඇතුම් මිලිය දෙනවා 2018 විතර වෙනකොට 19 මේ වගේ වෙනකොට වන්ද දොස්තරල එළිය දෙනවා 2019 අප්‍රේල් වෙනකොට පාස්කු පහරි සිටින අපේ ඉතිහාසෙම අපේ ඉතිහාසයේ ජාතිය එක්සත් කරන एक कोडियक कटर तो गैरला मेरा टे इसलिए टे गिनवाना विनुगटर अपे प्रगतम बाट पातुने अनेकाटे एरीवर केटवी अपे मुल्देश पाल इतिहासे में केटवी इतिहासे इंडिया इतिहासे एक तो क्रीम इतिहासे है कितने बढ़ने गिने एक अमंकीवी अब्दुल कलाम ने जनाधिपति वरी एक बिना सिप में किने जन अग्रामात्वरी बाट पातुन පුලහීනේ සම්මත කාන්තාව ජනාධිපති දුරු හොබුන් රාජ්‍ය බෝඩ පත් වෙනවා එහි අපිට මොකද හැබැයි එතත් අපේ රටේ වෙනම මතයක් එළිය ගොඩනගමින් තිබුණා අපේ රටේ දිසානතිය පිළිබඳ සාකච්ඡාවක් තිබුණා ඒක ඉතාම ප්‍රබලයක් තමයි ඉංජිනේරු විමල සුබේන්ද්‍ර මහත්මයා එතකොට අපේ රටේ මුළුමනින්ම ඉංග්‍රීසි ඉංජිනේරුවන්ගේ ආධිපත්‍යය තිබුණා. ඒ ආධිපත්‍යයට එරෙහිව විමල සුරේන්ද්‍ර වැනි මහත්තුරු නැගිටලා කියනවා ලංකාව විද්‍යුත්කරණයට යා යුතුයි. ලංකාවේ සංවර්ධන මාවත විද්‍යුත්කරණය දක්වක් මන් කළ යුතුයි. මේ 1919 දී යෝජනා කරන්නේ මොකද්ද? ලක්ෂපන බලාගාර. යෝජනා කරලා ඔහු කියනවා
लक्षपावन बलागारे निष्पादने करने विदुली ऐतिहासिक अतिरिक्त विदुलीन विदुली कोच्चि द्वारा नवसी दाना अदर इंडिया जात के सरस्वती महादेवता दिदास क्यों बिल्कुल नहीं तमंगे सीलु में दुम्बिये से दुम्बिये विदुली दून दुम्बिये बार पात कराने होंगे दम मुकद कराने डीजल इंजन गलवन अपने किधम करते एक गलवन डीजल इंजन नफ्ते नोगले देना होगा मंदक के इंजन नटक करने है तो कहाँ डील रही बैग लगा पत्र दम हम क्या ने अपने नवसी तब इटा उर्दू ने सीए के टमाटर इतिहास या अपेरा टा कवर दिशा वगैरह दयान नोना किला संगाद्यक एलिए दीप्पा अपे महाचार्य सेने के बिबिले महापुरी अपे आवश्यक प्रतिपत्ति मनोवैज्ञानिक विन्नोना दिल्ल प्रतिपत्ति के दिल्ल पत्ते लगे हमारे ऑस्ट्रेलिया में के विद्यार्थी के लिए तुमने हरी कुमार के मत के वाक्य किया ना लंका व्यानु तनितलाव का पीठा आते बिना खांडू बुद्धना किया एक खांडू बुद्धने दल में ना पहना सेन का विविध एक ही दिल है बहु बहुर अटवालों ला आउसे द पति पत्ते संदर्भ निर्णय क्या मगर पेन में सेन का विविध अबे आपेर अटे आउसे सांस ताऊ को डन कराउ तो पुनाई की ऐसा लेनी है बजाने पर बिहेमा मार्टिन विक्रम सिंगला दे सरक चंद्रे राम की विना मामता पिलवल साक्ष्य वाक्य पे रटे तिबुना एली है बे एक को में यात्रा पत्र का देशपाल अधिकारी या गुलने गुलो देशपाल अधिकारी जीवन तुने कुतल देशपाल अधिकारी ये वर्तमान लोग के ऐतिहासिक नव विनाश कम पिलवल का कल्पना करेंगे लोग के ऐतिहासिक नव दिशा कम पिलवल उनका कल्पना मा खेकी අපි අතීත කාමීත්වය මත අපි හිර කරා අපිට විශාල දාගයක් ගොඩනැගු වාරි කර්මාන්තයක් තිබු පරිසරය ගැන දෙඟතුකමක් තිබු ඒ වගේම මීන්තලේ නේද ඔපරේෂන් සහිත විස්තරාලයක් තිබුණා යයි කියලා සාක්ෂි තිබෙන ඉතිහාසයක් තිබුණා අපි ඉතිහාසයට කලු කරන්න ඕන ඒ ඉතිහාසය අපි අධ්‍යයනය කර යුතුයි ඒක පිළිබඳ කවදාවත් වාදයක් හැබැයි අපි අතීත කාමීත්වය හිර විය යුතුයි एक सिरा कर्म बोर्ड पत्ती दो अपे काल का मुकुल करें अपे ये अतीत काम इतने सिरा कर्म बोर्ड पत्ता और नेमो मिला हूँ अपे अतीत इतने में सीव भूती नेमत नेमत पुनरुच्चार ने कर्मी एक मत तमाके देशपाल में व्याप्ति नहीं हुआ और देशपाल ने सरस मिलियो पतन दे नूतन अत्य मत नहीं ලෝකයේ ඇතිවී තිබෙන නව වෙනස්කම් වලට අනුරූපී වන පරිදි ශ්‍රී ලංකාවේ ජාතියක් නිර්මාණය කරනවා කියන පැත්තක නෙවෙයි ලෝකයේ වර්ධනය වෙමින් තිබෙන මහා දැනුම් සම්භාරය උකා ගන්නලද මහා මානවයෙක් නිර්මාණය කරනවා කියන දිශාවට නෙවෙයි ඔවුන් නිරන්තරයෙන් කරේ අපේ අතීතයේ තිබුණු ශ්‍රී විභූතිය පුනරුච්චාරණය කරන එක තමයි දේශපාලන ව්‍යාපෘති බවට පත් කරගන්න අපිට නේද අපි तेरे दिग्गज दानिया का आरे की लपटे गुलू पुत्र के लड़े गुलू देशपाल के वचन बोले इंडियन सागरी मूत्र बैठे एक लप पुत्र अपने गुलू के लड़े माँ दायगा बेव कर्मां ते गुड़ नगपु प्रतिरोग के न पुत्र एक गुलू वेदी कावे पटे किए लड़े तेरे एक लप मुकुट करिया पटे अतीते श्री विभूति ये विराज අතීත කාමීත්වය දුටු ගෙමු ජනතාවත් අපේක්ෂා කරන අර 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 දුෂ්ටිවාදී හිර වුණාට පස්සේ ජනතාවත් අපේක්ෂා කරන බේරා ගැනීම සඳහා දුටු ගෙමු කෙනෙක් අවශ්‍යයි 94 දින විහාර මහදී කෙනෙක් අවශ්‍යයි 2005 මට මතක රණවීර ප්‍රේමසිංහ මහත්මිය ඉදිරිපත් කරපු වැඩ පිළිවෙල යලි පරාක්‍රම බහව යුගයක් කරා මොකද කරේ මේ පාලකයන් अपे दुष्टिवादे अपे मतवादे अपे अतीत कामित्व हिर करा हबे अपे पिलिगते इति मुगद अतीत इति बुनु ताक्षणी अतीत इति बुनु गुण निर्माण शिल्पी अतीत इति बुनु अपे समाज संस्थावन पिलिबदल अध्ययन कले इति व पादक करगत इति अपे रट इदरी परंपरावल इसराट गेनियन हबे अपे
අතීත කාමති සිරකරුවන් බවට පත්වන දෘෂ්ටිවාදයක හිර වුණා. එනිසා තමයි අපූර්වට ටයි කෝට් ඇඳගෙන හිටපු මහත්තුරු මොකද වෙන්නේ? නැසනල් එකට බහිඳ බලන්න. ඒක ප්‍රසිද්ධ කියමනක් තියෙනවා මේ මොකක් හරි ඒ බලු වේස් එකක් තිබිලා තියෙනවා මේ. ඒ කාලේ බණ්ඩාරනායක මහත්තයෝ ඒක බලු වේස් එක. බණ්ඩාරනායක මහත්තයෝ බලු වේස් එක බලන්න දී අර යුරෝපීය නැදුමින් සැරසිලා තියෙනවා. සාමාන්‍යයෙන් යා දේශපාලන හැසිරෙන්නේ ජාතික ඇඳුම්. බලු වේස් එක බලන්න. එයා අහලා තියෙනවා මේ ඔයා මොකටද මේ බලු වේස් බලන්න මේ ඇඳුම් ඇඳ කියලා. එතුම කියලා දිනවා. එතුම කියලා දිනවා. ඉතින් බලු වේස් බලන්න බලු ඇඳුමක් ඇඳලා යන්න. මම මේ කියන්නේ අපිව මම මේ කියන්න හදන්නේ මොකද්ද මේ? කියන්න හදන්නේ ඒගොල්ලෝ ඇත්ත චින්තනයේ තිබුණ තැන නෙවෙයි. අපේ රට ඒගොල්ලෝ හිතුවා දේශපාලනිකව මේ ව්‍යාපෘතිය තමයි ඒගොල්ලන් තිබුණේ කියලා. එනිසා තමයි අප රටේ දේශපාලකයන්ගේ ප්‍රධාන මැදුම් බවට පත් වෙන්නේ මොකද්ද? කපටි සූට් එක. සාමාන්‍යයෙන් කපටි සූට්. ඒක නිකන් ඉන්න එකක් නෙවෙයි මතකද බලන්න. මේ තා හොඳට මම බෙන්ව දෙන්න. නාමල් වගේ තරුණේ එංගලන්තෙ ගිහිල්ලා අධ්‍යාපනය හදාරලා රගර් ගහලා පාර්ලිමේන්තුවට එනකොට. ඇයි මම කියන්නේ මේක තේරුම් ගන්න. පාර්ලිමේන්තුවට එනකොට. සාටකයක්ද? මම ඇත්තටම හිතුවේ ඒ තමයි එහෙම. හැබැයි අර දෘෂ්ටිවාදී එන අතීතය මත නේද දේශපාලන ව්‍යාපෘතියක් කළලා තියෙනවා. ඒ නිසා තමයි ජාතික ඇඳුම් මත උනාම සාර්ථකෙක් උදාගෙන ඉන්නේ. හොඳට තේරුම් ගන්න මේ ව්‍යාපෘතිය අපේ රට හිරෝ. ඒ නිසා මොකද සිද්ධු? ලෝකේ සිද්ධ වෙච්ච මහා පරිවර්තනයන්ට උකහා ගන්න පුළුවන් ජාතියක් රාජ්‍යයක් බවට ශ්‍රී ලංකාව පත් වුණේ නෑ.